හායි, සැලොන් කවිෂා එක්ස්ටෙන්ෂන් ආයතනය සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද ආවා ඔයාලට සුබම සුබ ආරංචියක් අරගෙන. ඉතින් අපේ ළඟට ආව ලස්සන යුවතියක්, පින්වන්ත යුවතියක් ඇවිල්ලා එයාගේ හෙයා එක කපලා මේ හෙයා එකේ මොනවා හරි යම්කිසි නිර්මාණයක් කරලා අපි යුවතියකට පරිත්‍යාග කරමු කියලා කිව්වා. ඇත්තට ඒ පින්වන්ත කටයුත්තට අපි සහභාගි වෙලා අපේ එක්ස්ටෙන්ෂන් ආයතනයෙනුත් හෙයා එක දාලා මේ වගේ දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ක්ලිප් ඔන් එකක් නිර්මාණය කළා. ඉතින් මම ඔයාටයි ආරාධනා කරන්නේ යම්කිසි ආර්ථික අපහසුතාවයක් මැද ජීවත් වෙන, ඒ වගේම ක්ලිප් ඔන් එකකට ගොඩක් කැමති යුවතියක් ඉන්නවා නම් අපිට රික්වෙස්ට් කරන්න සැලොන් කවිෂා එක්ස්ටෙන්ෂන් ආයතනය හරහා සම්බන්ධ වෙන්න. මටත් හරියම සතුටුයි. මං විශ්වාසවන්ත තැනක් සැලොන් කවිෂා කියලා කියන්නේ මං කලින් දැකලා තියෙනවා එහෙම ඩොනේෂන් කරනවා. ඉතින් මට ගොඩක් සතුටුයි මට මේකට සම්බන්ධ වෙන්න පුළුවන් වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි මේ මාව සම්බන්ධ කරගත්තට. හායි, කොහොමද? හායි, ඔයාලගේ පේජ් එකේ මං වීඩියෝස් එහෙම බලනවා. එතකොට තමයි දැනගත්තා ඔයාලට ගිය අවුරුද්දේ එයා ඩොනේට් එකක් කරලා තිබුණා. ඒක දැකලා මට ආස හිතුණා. මං ඔයාලගේ වීඩියෝස් වලින් දැක්කා සැලොන් කවිෂා එකෙන් මේ වගේ ඩොනේෂන් කරනවා. ඒක තමයි මට ගොඩක් ආස හිතුනේ මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි මාව මේ වැඩේට සම්බන්ධ කරගත්තට. ෂෝල්ඩර් ලෙන්ත් එකට වගේම. ඔව්, ෂෝල්ඩර් ලෙන්ත් එකට. හෙයා කට් එක පටන් ගන්න. ඉතින් මට හරියම සතුටුයි මේ ඇත්තටම හොඳ දෙයක් නේ අපිට කරන්න පුළුවන් වුණේ. Salon Kavisha, 20 years of unique experience.